ගේම්ස් ගහන කෙනෙක්ට කීබෝඩ් එක අනිවාර්යෙන් වැදගත් වෙනවා. ඉතින් මේ කීබෝඩ් එක ගේමින් කීබෝඩ් එකක් වෙනවනේ තවත් හොඳයි. මොකද ගේමින් කීබෝඩ් එක සහ සාමාන්‍ය කීබෝඩ් එකක් අතර වෙනස බැලුවම ගේම් කීබෝඩ් එක ගේම්ස් වලට ඔප්ටිමයිස් කරලා තියෙනවා. RGB lighting තියෙනවා, softwares තියෙනවා, ඒ වගේ කීස් වල ස්පීඩ් එක වෙනස්. ඒ වගේ තමයි මේ mechanical keyboard එක ගොඩාක් වැදගත් වෙනවා ගේම්ස් ගහන කෙනෙක්ට. ඉතින් අද ඔයගොල්ලෝ කියලා තියෙන ORS එකෙන් රිලීස් කරපු ORS K1 කියන මේ ගේමින් මෙකැනිකල් RGB කීබෝඩ් එකේ අන්බොක්සිං එක සහ ක්වික් රිවිව් එකක්. ඉතින් අපි වීඩියෝ ගිහලා බලමු කොහොමද මේ කීබෝඩ් එක මොනවද මේකේ තියෙන ෆීචර්ස් මොනවද මේ බොක්ස් එකේ ඇවිල්ලා තියෙන්නේ මේක කීයක් විතර වෙනවද කොහෙන්ද මේක බයි කරන්න තියෙන්නේ කියලා. මේ කීබෝඩ් එක ගන්න මට උදව් කරේ winsoft.lk එකෙන්. ඉතින් ඔයාටත් මේ වගේ authorized distributor කෙනෙක්ගෙන්ම Gigabyte products buy කරන්න ඕන නම් මම description එකේ link එක දාලා තියෙනවා. ඔයගොල්ලෝ තමයි ඔයාලට බලා ගන්න number එක මම දාලා තියෙනවා මේ වීඩියෝ එකේ. ඉතින් ඔයගොල්ලෝ පුළුවන් winsoft එකට කතා කරලා authorized distributor කෙනෙක්ගෙන් මේ වගේ Gigabyte products buy කරන්න. එහෙනම් අපි unboxing එක දිගටම කරගෙන යමු. ඉතින් මේ box එකේ උඩ Cherry MX gaming switch කියලා තියෙනවා. ඒ කියන්නේ mechanical key වර්ගයක්. ඉතින් මෙතනින් specification වගේ දේවල් භාෂා කීපයකින්ම අපිට බලා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම පිටිපස්සේ specification වගේ දේවල් features වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන් මේ keyboard එකේ box එක පිළිබඳව. ඉතින් box එකෙන් ගන්න කෙනෙක්ට ගන්න කලින් උනත් මේ දේවල් කියවලා අවබෝධයක් ගැනීමේ හැකියාව ලැබෙනවා මේ box එකකින්. ඒ වගේම serial number වගේ දේවල් මෙතන වෙනම sticker එකකින් අලවලා තියෙනවා. ඉතින් එහෙනම් box එක open කරගෙන බලමු. ටිකක් මේක බර box එකක්. ඉතින් මම පරිස්සමෙන් මේ box එක open කරගත්තා. ඉතින් මේ ඕපන් කරගද්දී හරි තැන් වලින් ඇදලා ගලවන්න ඕනේ නැත්නම් බොක්ස් එක ටක් ගාලා ඉරිලා එන්න පුළුවන්. ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕගොල්ලෝ සාමාන්‍යයෙන් ගේමින් ඉක්විප්මන්ට් එකක් ගත්තම මේකේ බොක්ස් එක තුරන්න කැමති වෙනනම් ඒක පරිස්සමෙන් ඕපන් කරගන්න නැත්නම් ඉරිලා එක නිකන් උනේ නාස්ති වෙනවා. ඉතින් බොක්ස් එක ඕපන් කරගත්තාම සුපුරුදු විදිහට උඩින් මේ විදිහට Gigabyte කැටලොග් එක ඊට අමතරව ORS logo එක වගේම ගේමින් අපේ keyboard එකේ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඒ වගේම media control, light control, windows key lock වගේ දේවල් එතන shortcuts වගේ දේවල් බලා ගැනීම හැකියාව තියෙනවා. ඔන්න අපිට keyboard එක පේන්න තියෙනවා දැන්. ඉතින් මේ keyboard එළියට මේ විදිහට ඇදලා ගන්න බෑ. ඒ මොකද කියනවනම් මේකේ wire එක පිටිපස්සෙන් USB connect කරන adapter එක connector එක පිටිපස්සේ මේ විදිහට තියෙන. ඉතින් අපි පරිස්සමෙන් ඒක එළියට ගන්න ඕනේ. එළියට ගත්තේ නැත්නම් අපේ wire එක damage වෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි box එක අයින් කරගත්තා. ඉතින් ඔයාලට පේන ඇති මේක braided cable එකක් තියෙන්නේ. braided wire එකක් තියෙන්නේ. මේ braided wire එකේ වෙනස තමයි සාමාන්‍ය wire එකට වඩා රෙදි වලින් ඔතලා තියෙන wire එකක් තමයි අපිට මෙතනදී බලා ගන්න පුළුවන්කමක් ලැබෙන්නේ. ඉතින් මේ විදිහට keyboard එකේ ගත්ත keyboard එක ඇත්තටම ටිකක් බර keyboard එකක් ඇත්තටම. ඉතින් මේ විදිහට මේ keyboard එකේ ORS කියලා සඳහන්ලා තියෙනවා ඒගොල්ලෝගේ font එකෙක්ම. ඒ වගේම logo එක පිටපස්ස සඳහන්ලා තියෙනවා. ඒ වගේම team up කියලා තියෙනවා fight on කියලා තියෙනවා ඒගොල්ලෝගේ slogan එක. ඉතින් මේ විදිහට අපිට keyboard එක උස්ස ගන්න පුළුවන්. ඒ වගේම තමයි විශේෂ දෙයක් විදිහට මෙතන rubber grip එකක් තියෙනවා. ඒතකොට මේසේ හොකි අපිට තියෙන තැන මේක ලිස්සන්න නැතුව ගේම් සෙල්ලම් කිරීමේ හැකියාව එතනදී අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මේ විදිහට අපේ wire plug කරගත්තට පස්සේ අපි USB cable එක මේ විදිහට ලස්සන RGB effect එකක් බලා ගන්න පුළුවන්කමක් ලැබෙනවා. ඉතින් මම මෙතන games සෙල්ලම් කරලා බැලුවා මේකේ කොහොමද durability එක මේ keys කොහොමද crispy විදිහටම මේකේ buttons තියෙනවා. ඇත්තටම අපිට හරි satisfy මේ buttons ඔබදී ඔයගොල්ලෝ mechanical keyboard එක පාවිච්චි කරලා තියෙන කෙනෙක් නම් දැනටමත් ඒක දන්නවා ඇති. crispy විදිහට මේ buttons අපිට use කරන්න පුළුවන් සාමාන්‍ය keyboard එකට වඩා. ඉතින් මෙතනදී වල බලා ගන්න පුළුවන් මේ විදිහට මේ ස්විච් එක අපිට ගලවලා මේ විදිහට අරගෙන සුද්ධ කරන්න වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේම ස්විච් එක මාරු කරන අනාගතයේදී මේ වගේ දේවල් වුණොත් අපිට මේ mechanical keyboard එකේදී වාසියක් විදිහට හම්බෙලා තියෙනවා. ඕගොල්ලෝ දකින්නදී ORS K1 මේ mechanical RGB keyboard එකේ unboxing සහ quick review එකක් මේ වගේ authorized Gigabyte products buy කරන්න ඕන නම් ලංකාවේ authorized distributor කෙනෙක්ගේ winsoft.lk එකට කෝල් එකක් දීලා චෙක් කරලා බලන්න price list ඒ වගේ දේවල් වෙනස් වෙන්න පුළුවන් prices වගේ දේවල්. එහෙනම් මොනවාරි ප්‍රශ්න තියෙනවා නම් comment section එකේ comment එකක් දාන්න. යාළුවන්ට බලන වීඩියෝ එක share කරන්න. subscribe කරන්න අපේ අලුත් videos බලන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.